කොච්චර වුණත් මම උඹේ පොඩි එකී නේ හුට්ටෝ. හුට්ටෝ දැනගනින් මම උඹේ පොඩි එකී. උඹ මට පොඩි ළමයෙකුට වගේ සැලකන්න ඕන ෆුට්ටෝ. මම නරක වචන කිව්වේ නෑ නේද? නෑ නේ? නෑ නේ? නෑ ෆුට්ටෝ කිව්වේ පුතේ ෆුට්ටෝ. ෆූ ෆූ පුයන්න පුයන්න. හරි හුට්ටෝ. මං මොකුත් කිව්වෙම නෑමයි. මම මොකුත් කියන්නෙම නෑමයි. මොකද අසභ්‍ය වචන බොහොමයි. හුට්ටෝ වට වහපන් හුට්ටෝ. මම මොකුත් කියන්නෙම නෑමයි. මම මොකුත් කියන්නෙම නෑමයි. කිව්වේ නෑනේ මොකුත් කට වහගෙන ඉන්න. ඉතින් ඔයාලා මගෙන් ප්‍රශ්න කරන්න එපා. මම මොකුත් කිව්වේ නෑනේ. ඉතින් මට පිස්සු. ඔයා දැන් ඉතින් කමෙන්ට්ස් දාන්නේ පිස්සු කියලානේ. හරි ඉතින් කාටද පිස්සු නැත්තේ? සබ්බේ පෘථග්ජන උම්මත්තකා සියලු දෙනාටම පිස්සු බව කරුණයි. මේ දැන් ලැබුණු විශේෂ ප්‍රවෘත්තියයි. සකල ලෝක ජනතාවටම පිස්සු බව හොඳටම අනාවරණය වී ඇත. මේ බව දැනුම් දෙන්නේ www.iangirl.com web අඩවිය වෙතින්. Who is Iron Girl? Me, me, me. හොඳටම පිස්සු තමයි. ඉතින් මොකද මට පිස්සු හින්දානේ මං ඔයාලව හිනස්සන්නේ. පිස්සු හින්දා තමයි රට්ටු හිනස්සන්නේ. කටේ පිට්ටු තිබුණත් රට්ටු හිනස්සන්නේ පිස්සු හින්දා. ඉතින් පිස්සු කියන්නේ ෂෝක් හොඳේ. පිස්සු හැදෙනම ෂෝක්. නිකන් අර රඟපාන මිනිස්සුන්ට වැඩිය අර පිස්සු හැදිච්ච පිස්සු කියලා එකක් නෑ ලෝකේ. හොඳේ. යම් යම් මේ උන්මත්තක ස්වභාවයන් තියෙනවා. හරිද? ඔය පිස්සු කියන වචනේ භාවිතා කරන්න එපා. හොඳ නෑ. චූටි බබාලා එහෙම කියන්න හොඳ නෑ. මම චූටි එකෙක් නේ කොච්චර වුණත්. හරි උඹට අනුව මට පිස්සු නම් උඹට කොච්චර පිස්සුද? මෙතන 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 මට පිස්සු නම් උඹට කොච්චර පිස්සුද? උඹට කොච්චර පිස්සුද? මං අහන්නේ මෙතන මෙතන මට පිස්සු නම් උඹට කොච්චර පිස්සුද? පොඩ්ඩක් ඒක හොයා බලපන්කෝ. උට්ටෝ පුටේ උට්ටෝ. මම මොකුත් කියන්නෙම නෑමයි. අසභ්‍ය වචන කියවෙන අසභ්‍ය වචන බොහොමයි. රට්ටු හිනස්සන්නේ නෑමයි. හරි. කාල වේලාව ඉක්මවා යන බැවින් අදට ඔබෙන් සමුගෙන යන්නම්. මම ඔබේ සතුටු කිරිල්ලි, සතුටු කිරිල්ලි, ෂෝක් බබා, ෂෝක් බබා, උට්ටෝ, ෂෝක්, මම ෂෝක් බබා. උට්ටෝ කිව්වේ කාටද? උඹට. නෑ නෑ සොරි. ඒ මං මොකුත් කිව්වේ නෑ ඉතින්. දන්නේ නැති කමට පොඩි පොඩි වචනයක් කිව්වට මං ඔයාට මේ ආදරෙයි. මං ආදරෙයි නේ ඉතින්. උට්ටෝ. කට වහපන්. මං ගහන්නද මට? ආ දෙනවා අප්පච්චිව ගහන්න එපා. ටුඩු ටුඩු නෝන දන්නේ නැතුවට නෑ ඉතින් එක එක වචන දෙසා බාන්නේ. උට්ටෝ සොරි අනේ ආයෙ කියන්නේ අනේ මට සමා වෙන්න මං ආයෙ කියන්නේ නෑ. මං ආදරෙයි. මං ආදරෙයි. මං ආදරෙයි නේ. මං ඔයාට මෙහෙම love you උම්මා. හරි එහෙනම් අදට ගිහිල්ලා එන්නම් උට්ටෝ. මං නරක වචන කිව්වේ නෑනේ. ඉතින් ඔයාලට ඇහුණු විදිහ ඔයාගේ කනේ ඇසීමේ සහ දැනීමේ ප්‍රමාණය මත ඔයාලට එක එක විදිහට ඇහෙනවා. ඉතින් මට කරන්න දෙයක් නෑ. මං කිසිම අසභ්‍ය වචනයක් නොකිව් බවට මම ඉතාමත් තරයේ අනාවරණය කර සිටිමි. මෙලෙසින් මට දිගින් දිගටම පැවසීමට නොහැකි වෙන බව තව දුරටත් කියා සිටිමි. එහෙනම් ගිහිල්ලා එන්නම්. ආදරේ උට්ටෝ. ආදරේ සුදු මැණික, ආදරේ චූටි බබා, ආදරේ වස්තු කැටේ, ආදරේ සුදු මැණික, ආදරේ රතු මැණික, ආදරේ නිල් මැණික, ආදරේ උම්මා..